පාඩම් කීයක් තියෙනවද? 6ක් තියෙනවානේ. පාඩම් 6ක් තියෙනවා. හොඳද? හරි. හරිම ලේසි පාඩම් ටිකක් තියෙනවා. හොඳද? පළවෙනි පාඩම තමයි importance of computers. හොඳද? ඒ කියන්නේ computers වල තියෙන වැදගත්කම ගැන තමයි ඉගෙන ගන්න තියෙන්නේ. හොඳද? ඒ කියන්නේ computer එකේ තියෙන කැලි මොනවද? input මොනවද? output මොනවද? හොඳද? දැන් අපි කොහොමද type කරන්නේ? හරි type කරන්න මොකද්ද පාවිච්චි කරන්නේ? දැන් මේ පුතාලට මාව පේන්නේ කොහොමද? මම මේ කතා කරන එක ඇහෙන්නේ මොකෙන්ද? හොඳ? අන්න ඒ වගේ ගොඩක් දේවල් ওই පාඩමෙන් ඉගෙන ගන්න තියෙනවා. හොඳද? දෙවෙනි පාඩම තමයි use the computer laboratory safely. හොඳද? හරි. ඉස්කෝලේ තියෙනව නේද IT කාමරයක් හරි, කම්පියුටර් කාමරයක් හරි, කම්පියුටර් ලැබ් එකක් හරි තියෙනව නේද? නේ? හොඳේ? ඒතකොට ඉස්කෝලේ සමහර ඉස්කෝල ලොකු ඒවා තියෙන සමහර ඒවාගේ කම්පියුටර් දෙක තුනක් තියෙන ඒවා තියෙනවා. ඒ හැටි ඒක කමන්නේ. හොඳද? එතකොට කොහොම වුණත් හොඳේ අපි ඒ වගේ කම්පියුටර් ලැබ් එකකට ගියාට පස්සේ කොහොමද පරිස්සමෙන් කම්පියුටර් පාවිච්චි කරන්න කියලා පුතේ ඉගෙන ගන්න තියෙනවා දෙවෙනි පාඩේ. හොඳේ? මොන වගේ දේවල්ද අපි මේ ෆලෝ කරන්න ඕන. හොඳද? පිළිපදින්න ඕන මොන වගේ දේවල්ද? ඔන්න එහෙම ටිකක් තියෙනවා. හොඳේ? හරි. ඊට පස්සේ තියෙනවා operating system and file management කියලා. ආයි මොකක්ද? දැන් පුතාලගේ තියෙන operating system එක මොකද්ද ඔයාලගේ කම්පියුටර් එකේ? දන්න කට්ටිය කියන්න බලන්න. Windows. අපි බලමු දෙන්න. පුතාලගේ desktop එකේ desktop එකට යන්න. desktop එකේ තියෙනවද මේ this PC කියලා හරි my computer කියලා හරි icon එකක් තියෙනවද බලන්න. desktop එකේ තියෙනවා. අන්න එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරා. එතකොට මෙන්න මෙහෙම ඕපන් වෙනව නේද? ඕපන් වුණා. ඕපන් වුණාද පුතේ? මෙතෙන්ට ගියාද? මෙතෙන්ට ආවද? හරි. නැත්තම් තව විදියක් තියෙනවා. මේ start button එකේ පුතේ right click කරන්න ඕන. right click කළා start button එකේ right click කරලා file explorer ගිහිල්ලත් පුළුවන්. හැබැයි මේක වෙනස් වෙන්න පුළුවන් පුතාලගේ තියෙන OS එක හැටියට. හොඳයි. එතකොට එන්නේ මෙතෙන්ට තමයි. එතකොට එන්නේ මෙතෙන්ටම තමයි. දැන් මෙන්න මේ my computer එහෙම නැත්නම් this PC කියන තැන right click කරලා properties වලට යන්න. දැන් සර්ගේ නම් මෙන්න මෙහෙම එකක් එතකොට ඕපන් වෙනවා. දැන් සර්ගේ තියෙන මේ Windows 10 තියෙනවා. ඔයාලගේ තියෙනවා කියන බලන්න. එතන යන්න පුළුවන් වෙච්ච කට්ටිය. Windows 10 දිනුක්ගේ තියෙනවා. ජිනුක්ගේ හිරුකගේ Windows 7. හරි. හොඳයි. එතකොට පුතේ අපි දැන් ඔය ඉගෙන ගන්නවා. හොඳයි. දැන් මේ Windows අපේ එක පුතෙක් කිව්වා Windows 7 තියෙන්නේ කියලා. නේ? එතකොට අපේ තව පුතාලා කිව්වා Windows 10 තියෙන්නේ කියලා. නේ? එතකොට මේ ඔය පුතේ මේ දැන් ඔය Windows 7 වලට කලින් තිබ්බ පුතේ Windows XP කියලා එකක්. අහලා සමහර විට අහලා තියෙනවා. Windows 7 වලට පස්සේ ආව පුතේ Windows නෑ මේකට පස්සේ XP වලට පස්සේ ආව පුතේ Windows Vista කියලා එකක්. හරිද? ඊට පස්සේ Windows 8 කියලා එකක් ආවා. හරිද? ඊට පස්සේ Windows 8.1 කියලා එකක් ආවා. දැන් Windows 10 තියෙන මොකක්ද අලුත්ම එක? Windows 11. හරිද? Windows 11. හරි. ඔය ඒ පුතේ Windows පොඩ අප්ඩේට් වෙවි ඉස්සරහට යන හැටි. හොඳද? ඉතින් මේ දැන් සාමාන්‍යයෙන් මේ කියන්නේ දැන් අපි වැඩ කරන්න පුතේ අලුත්ම එක තියෙන්න ඕනේ නැහැ. හොඳේ.
දැන් Windows 10 උත් ඕකේ Windows 7 උත් හොඳයි හොඳයි Windows 8.1 එකත් හොඳයි ඉතින් අපේ කම්පියුටර් එකේ තියෙන අර මේ ප්‍රමාණයේ හැටියට අපේ කම්පියුටර් එකේ CPU එකේ power එක හැටියට අපිට එක එක Windows version පාවිච්චි කරන්න පුළුවන් හොඳයි ඉතින් ඔන්න ඔය වගේ දේවල් ගැන තමයි අපි මේ දෙවෙනි පාඩමේ ඉගෙන ගන්න සහ ෆයිල් මැනේජ්මන්ට් ගැන හොඳයි ෆයිල් මැනේජ්මන්ට් කියලා කියන්නේ අපි ඔය ෆයිල් එකක් කොපි කරන්නේ කොහොමද ෆයිල් එකක් ඩිලීට් කරන්නේ කොහොමද ෆෝල්ඩර්ස් හදන්නේ කොහොමද හයිඩ් කරන්නේ කොහොමද හොඳයි අර ෆයිල් එකේ කෙලවරේ තියෙනව නේද ෆයිල් එක්ස්ටෙන්ෂන් කියලා අපි ඔය කතා කරමු හොඳයි අන්න ඒව ගැන හැම කතා කරන්න තියෙන්නේ හොඳයි ඊට පස්සේ තියෙනවා using mouse and keyboard to use application software කියලා හොඳයි මේකත් ඔය කියන වගේම mouse එක keyboard එක කොහොමද පාවිච්චි කරන්නේ application software කියලා කියන්නේ මොනවද ඔන්න ඔය වගේ දේවල් තමයි කතා කරන්න තියෙන්නේ හොඳයි ඊට පස්සේ තියෙනවා හරි ෂෝක් පාඩමක් algorithm and flow charts කියලා හරිද මෙන්න මේක ටිකක් ඔයාලට අලුත් පාඩමක් හරිද ඉතින් මේ පාඩමට අපි යද්දී යන්න කලින් අපි මේව කරලා තියෙන්න ඕන හරිද ඒතර ඔයාලට ඔන්න පොඩ්ඩක් රෙඩි වෙනවා මේ වගේ පාඩමක් ඉගෙන ගන්න හරිද මේ පාඩම පොඩ්ඩක් චුට්ටක් විතර අමාරු පාඩමක් හරිද හැබැයි අමාරු නැහැ අල්ලගන්න ලේසි හරිද සර් කියලා දෙන්න හරි ඊට පස්සේ using internet for collecting information and communication කියලා එකක් තියෙනවා එතකොට ඔන්න කොහොම ටිකක් තමයි තියෙන්නේ හොඳද එතකොට දැන් පුතාලා පන්තියේ එද්දී පන්තියේ නෝට් ලියන්න පුතේ CR පොතක් තමයි ගන්න ඕනේ හොඳද CR පොතක් තිබ්බනම් හොඳයි ටිකක් ලොකු පොතක් හොඳේ CR පොතක් ගන්න ඒට අමතරව දා පුළුවන් නම් චූටි කටුවැඩ ඒ කියන්නේ අමතර වැඩ වෙලාවකට දෙනවා එතකොට අන්න ඒ වගේ වැඩ කරන්න චූටි පොඩි පොතකුත් තියාගන්න හොඳේ පොත් දෙකක් CR පොතයි තව පොඩි පොතකුයි තියාගන්න හොඳද දැන් අද නැත්තම් කමක් නැහැ මේ පස්සේ දවසේ අම්මට කියන්න තාත්තට කියන්න මේ පන්තියේ CR පොතක් ඕන කියලා නෝට් ලියන්න හොඳේ මොකද ලොකු පොතක ලියද්දි පුතේ ලේසි හරි හරි sorry හරි අපි එන පටන් ගමුකෝ පළවෙනි පාඩමේ පටන් ගමු හොඳේ ලියන්න පුතේ මාතෘකාවක් importance of computers කියලා පොතේ ලියන්න පරිගණකයේ වැදගත්කම importance of computers පරිගණකයේ වැදගත්කම importance of computers
හරි. බලන්න. Introduction to computers. එහෙම නැත්නම් importance of computers. තමයි අපි කතා කරන්නේ. හරි. දැන් මේ මෙතන තියෙන කම්පියුටර් එකක්. නේ? ඒ ලස්සන කම්පියුටර් එකක් නේ. දැන් එතකොට මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ CPU එක. CPUද? CPU එක. හරි. හරි මේක දන්න මේ මොකක්ද තියෙන්නේ? මොනිටර් එක නේ. හා. එතකොට මේ දෙපැත්තේ තියෙන මොනවද මේ? ස්පීකර්ස් දෙකක් තියෙනවා නේ. ශබ්දය ඇහෙන්නේ ඒ වගේ තමයි. එතකොට කීබෝඩ් එකක් තියෙනවා. මෙතන හෙඩ්ෆෝන් එකකුත් තියෙනවා අපි ඔලුවට දාගන්න. හරි. මේක හෙඩ්ෆෝන් එක. හරි. හරි අපි බලාගෙන යන්කෝ. දැන් මෙතනත් මේ පුතාලාගේ අර කම්පියුටර් ඉස්කෝලේ ලැබ් එකේ මෙන්න මේ වගේ තමයි කම්පියුටර් ගොඩාක් එකපැලට දාලා තියෙන්නේ නේ. ඉස්කෝලේ ලැබ් වල එහෙම මේ වගේ කම්පියුටර්ස් මේව දිගට දාලා තියෙනවා. එතකොට මේ මොනවද මේ? මේ මොනවා වෙන්නේ නැද්ද? මේ පුතේ සර්වර්ස් කියලා අහලා තියෙනවද? සර්වර්ස් කියලා වචනයක් ඇහිලා තියෙනවද පුතා? සමහර විට ඇහිලා ඇති නේ. සමහර විට ඇහිලා ඇති. හොඳයි. මේ පුතේ හරි දැන් පුතාලා Facebook දන්නවද? Facebook දන්නවද? අහලා තියෙනවද? නේ? අහලා තියෙනවා නේ? YouTube දන්නවද? YouTube දන්නවා නේ? එතකොට google.com එක දන්නවද? Google දන්නවන්නේ? Google දන්නවා. හරි. දැන් එතකොට ඔය Facebook වගේ පුතේ ඒ වගේ ලොකු වෙබ්සයිට් හොඳද? අන්න ඒව පුතේ තියෙන මෙන්න මේ වගේ සර්වර්ස් වල තමයි තියෙන්නේ. හොඳ? දැන් ඇත්තටම පුතේ ඒ වගේ Facebook පුතේ මේ වගේ කම්පියුටර් එකකින් තමයි දුවන්නේ. හොඳද? එතකොට හැබැයි ඒව දුවන්නේ මහා ගොඩක් ලොකු කම්පියුටර්ස් වල. හොඳ? සර්වර්ස් වල. එතකොට මේ මෙතන මේ තියෙන අන්න ඒ වගේ මේ සර්වර්ස් වගේ. හොඳද? මම පෙන්නන්න පොඩි වීඩියෝ ටිකක් මේ බලන්න. sharing off කරලා ආයෙ on කරන්න. හරි. හොඳයි. දැන් සර් ඔයාලට පොඩි වීඩියෝ ටිකක් පෙන්නන්න හදන්නේ. හොඳද? බලමු. හරි. මම මුලින් පෙන්නන්න මේ කාටුන් එකක්. හොඳද? දැන් මේක මේ කම්පියුටර් වලින් හදපු කාටුන් එකක්. හොඳද? බලන්න මේක. හොඳයි.
Okay, come on, everyone. We're behind schedule. You know what's gotta be done. Move it, move it, move it. Hey. හරි. පොඩ්ඩක් හිර වෙලා තිබ්බේ. හොඳයි. හරි. මම ඒක දැම්මේ මේ මට ඕන වීඩියෝ හොයාගන්න. හොඳයි. හරි. ඒ වීඩියෝ මොනවද තිබුණේ? කියන්නේ කට්ටිය එකතු වුණොත් ඕනම දෙයක් කරන්න පුළුවන් කියලානේ. හරි. මේ බලන්න. මට දැන් පෙන්නන්න ඕනේ මේක. මේ බලන්න. Coming up on How Do They Do It? The $100 billion website. How does Facebook store the profiles of more than 1 in 7 people on Earth? Facebook is nothing short of a phenomenon. The world's largest social networking site, it was valued at over $100 billion and boasts over 1 billion users. But handling the profiles, photos, and messages of more than 1 in 7 simply මේ තියෙන පුතේ හොඳට අපි දැන් මේ බලන්නේ Facebook website එක ගැන. හොඳද? messages of more than 1 in 7 people on the planet called දැන් පුතේ ලෝකේ ඉන්න මිනිස්සුන්ගෙන් හොඳද 100 දෙනෙක් ගත්තොත් හොඳේ සාමාන්‍ය මිනිස්සු 100 දෙනෙක් ගත්තොත් අඩුම 7 දෙනෙක් 8 දෙනෙක් for technology on a simply staggering scale. So, how do they do it? Northern California, home of Facebook. Invented by Harvard students in 2004, this social networking site lets your friends know what you're doing at the click of a value of an graffiti and their මේ Facebook company පුතේ කට්ටිය වැඩ කරන්න හැටි. vending machines serve up boxes of tech instead of cans of soda. And open bars and video games entertain a staff with an average age of just 26. But this quirky environment seems to work. Their සමහර කට්ටිය එක්සර්සයිස් කර කර තමයි වැඩ කරන්නේ. website has clicked with the world and has been growing at a rate of 100 million new users every 6 months. Handling the personal details of that many people is there's no users than there are cars. Here, a monster data sent millions of dollars to build. This is where your information is stored, in cutting-edge servers and massive memory banks, with data flying between them at the speed of light through over 21 million feet of fiber optic cable. Your request goes to our data centers work and compile all that information and then send it back. Visualize the මේ පුතේ මේ ඔක්කොම computers. හොඳද? මේ ඔක්කොම පේනවා මේ දෙපැත්තේ තියෙනවා. හරි? මේ පුතේ ඒවද servers. හොඳද? එතකොට දැන් මේ පුතාලම ඉගෙන ගන්න දේ වගේ and these never-ending rows of servers are a fine illustration. පුතාලම ඉගෙන ගන්නේ දැන් 6 වසර මේ පටන් ගන්නෙ 6 වසර 7 වසර 8 වසර 9 වසර 10 11 දිගටම පුතේ ICT තියෙනවා. Some people consider the internet a cloud as if it's go building back and forth. හොඳයි මේ කම්පියුටර් වැඩ කරන්නේ කොහොමද? හරි එකට එකක් සම් නෙට්වර්ක් කරන්නේ කොහොමද? හොඳයි ඉන්ටර්නෙට් වැඩ කරන්නේ කොහොමද? හරි ෆොටෝ එකක් එඩිට් කරන්නේ කොහොමද? Imaginable to millions of teenagers. They generate up to මේ පාඩම් වල ඉගෙන ගන්න. හොඳද? මම තව එකක් පෙන්නන්න මේ බලන්න. මේ පුතේ මේ Google හොඳයි. A data center is the brains of the internet. Row upon row Java function. I love building and operating data centers. I'm Joe Cava, Vice President of Safety of data centers. Typically referred to Fun environment. ours is a really The Google, you have the security. The closer and get into this, like for instance, on the off-side thing that I warmer than voltage overhead power distribution. Coming from the outside yard, we bring in the high voltage power, distribute across the bus bars to all of the customized, all of our racks don't need and high performance compute chain of custody process for managing those drives from the time that they're checked out to the server
till they're brought to an ultra-secure cage where they're erased and crushed if necessary. So any dry, these little pieces like this, that then raises up in cool water, is then brought out. To me, දැන් එතකොට ඔන්න ඔහොම දේවල් තියෙනවා. හරිද? මම තව එකක් පෙන්නන්න. දැන් කම්පියුටරෙන් කරන්න පුළුවන් දේවල්. හොඳේ. හරි. ජුරාසික් පාක් බලලා තියෙනවද ෆිල්ම් එක? ජුරාසික් පාක් ෆිල්ම් එක බලලා තියෙනවද? ඩයිනෝසරස් ලයින් එක බලලා තියෙනවනේ. මේ පේනවනේ. දැන් මේ වම් පැත්තේ තියෙන්නේ මේක තමයි ඇත්තටම කැමරා වලින් ගන්න. හරිද? එතකොට පුතේ මේ ඩයිනෝසරස්ලා මේ දුවන් එන ඒවා ටික ඔක්කොම කම්පියුටර්ස් වලින් තමයි මේ වීඩියෝ එකට උඩින් දාන්නේ. අර පේනවද? ඒ කම්පියුටර් වලින් හදලා තියෙන්නේ. මේ ඔක්කොම පුතේ කම්පියුටර් එකෙන් ජෙනරේට් කරපුවා. හරිද? මේ ඔක්කොම කම්පියුටර් වලින් හදපුවා. හරි? අන්න ඒ වගේ තැනක තමයි අද කම්පියුටර් තාක්ෂණය තියෙන්නේ. හරි ඒක හොඳයි මම තව එකක් එනවා හොඳයි මේ පොතේ ඇත්තටම කම්පියුටර් වලින් දාපුවා දැන් එහෙම තියෙනවා Essentially, I've just been vertical rebuild. උතුම්මයන් ෆිල්ම් බලලා තියෙනවා මේ පේන අපිට කරන වැඩේ හොඳට බලන්න නේ පේනවද මෙහෙ පුතේ කොළ පාට තියෙනවා ඒ කොළ පාට අයින් කරලා කොළ පාට වෙනකොට මේ පිටිපස්සේ මේ වාහන මේ නගරේ ෆොටෝ වීඩියෝ එක දාන්න ඒවත් ඉතින් ඔක්කොම කරන්නේ කම්පියුටර් එකක් කරන්නේ ඒක
ඉතින් ඔය වගේ දැන් මෙන්න මේ වගේ විෂයක් තමයි මේ පුතාලට තියෙන්නේ. තේරුණාද? ICT කියලා මේ වගේ විෂයක් තමයි ගොඩක් ලොකු ලස්සන දේවල් කරන්න පුළුවන් විෂයක් තමයි තියෙන්නේ. හොඳයි. ඉතින් මේවා ඉගෙන ගන්න කැමතිද? ඈ? මේ ඉගෙන ගන්න කැමතිද? ඔව් සර්. ඈ? කවුද අපේ අන්තිම පස්සේ ජොයින් වුණේ? සවිනුනේ. සවිනු ඇහෙනව නේද? එහෙනම් සර්. හරි good. හොඳයි. ඉතින් ඔය වගේ අපි එමින් කරගෙන යමු හොඳයි. හරි. දැන් එහෙනම් මාතෘකාව ලියවන importance of computers කියලා. නේ? මාතෘකාව ලියලා හොඳයි. අපි ඊට පස්සේ බලමු මුලින්ම මේ කම්පියුටර් එකේ තියෙන හොඳයි. හොඳයි. අපි මුලින්ම බලමු පුතේ කම්පියුටර් එකේ තියෙන කොටස් මොනවද කියලා. හොඳද? අපි එතනින් පටන් ගමු පාඩම. හරි. ලියන්න පුතේ අනුමාතෘකාවක්. ලියන්න අනුමාතෘකාවක්. Components of a computer. ලියන්න components of a computer කියලා. Components of a computer. කියලා මාතෘකාවක් ලියන්න. තර්ගා පොඩි බඩුවක් තියෙනවා. හොඳයි. මේ මොකද්ද තියෙන්නේ ගොල්ලෝ? සර්කිට් එකක්ද ටීචර්? සර්කිට් එකක්ද සර්? එකක් තමයි. සර්කිට් එකක් තමයි. හරි. මම මොකක්ද කියලා දැන් මේවා කියලා දෙන්න. හොඳයි. මේ තියෙන්නේ මදර් බෝඩ් එක. මොකද්ද? මදර් බෝඩ් එක. බෝඩ් එක. හොඳයි. මේ තියෙන එක මදර් බෝඩ් එක. හොඳයි. තව එකක් තියෙනවා. මේකත් පුතේ තව මදර් බෝඩ් එකක්. හොඳයි. මේකත් තව මදර් බෝඩ් එකක්. හරි. බලමු. දැන් මේ මදර් බෝඩ් කියන්නේ මොකද්ද නේ? කියලා බලමු. හොඳයි. හරි. මදර් බෝඩ් එකක් කියලා මම දැන් කිව්වනේ. හරි. මොකද්ද બોලේ මදර් බෝඩ් කියලා කියන්නේ? හරි. දැන් එතකොට පුතේ පුතාලා දැන් ඔන්න කොහොම බලන්න මෙතන ලැප්ටොප් වලින් ඇවිල්ලා ඉන්න කට්ටිය. මම ඇවිල්ලා ඉන්නවා සර් ලැප්ටොප් වලින්. හරි. ලැප්ටොප් වලින් සවින්න ඉන්නවා දිනුත් ඉන්නවා. හිරුක පුතා ඩෙස්ක්ටොප් එකේ නේද ඉන්නේ? ඔව් සර්. ඒක වෙන්න මේ වගේ වන්නේ. ජිනුක එයාත් ලැප් එකෙන්ද? හරි. දැන් බලමු. දැන් අපි දැන් පුතේ කතා කරන්න හදන්නේ හොඳද මේ කම්පියුටර් එකේ තියෙන කොටස් ගැන. හොඳයි.
දැන් හරි. අපි කම්පියුටර් එක පැත්තකින් තියමුකෝ. දැන් අපි ගැන කතා කරමු. හොඳයි. හරි. අපි බලන්නේ මොකෙන්ද? අපිට දේවල් පේන්නේ කොහමද? ඇස් වලින්. නේ? හරි. අපි මොන හරි දෙයක් බෝලයක් වගේ දෙයක් අල්ලගන්නේ මොකෙන්ද? නැත්තම් බැට් එකක් අල්ලගන්නේ මොකෙන්ද? අත් දෙකෙන්. නේ? එතකොට අපට ශබ්දයක් ඇහෙන්නේ කොහොමද? දැන් සර් කියනක ඔයාලට ඇහෙන්නේ කොහොමද? කන් දෙකෙන් නේ. මම දැන් මේ කරන්න හදන්නේ මේ කම්පියුටර් එකක් නිකන් හරියට අපි වගේ තමයි. හොඳේ. මේ ඊට පස්සේ අපි හිතන්නේ කොහොමද? අපිට මේ ගණන් හදන්න හරි කල්පනා කරන්න මේ ඔක්කොම කරන්න මොකෙන්ද? මොලෙන් නේ. අපේ ඔළුවේ තියෙන මොකද්ද? මොලයක් තියෙනවානේ. දැන් අපි මේ මොලේ පාවිච්චි කරලා තමයි මේ ඉස්කෝලේ වැඩ කරන්නේ, ගණන් හදන්නේ නේ, සෙල්ලම් කරන්නේ, චෙස් අදින්නේ, වොලිබෝල් ගහන්නේ, ෆුට්බෝල් ගහන්නේ නේ. හරි. මොළුවේ නේ. හරි. එතකොට අපි දුවන්නේ කකුල් වලින් නේ. හරි. එතකොට දැන් අපි වැඩ කරන්න ඕන ශක්තිය කොහොමද අපට හම්බෙන්නේ? ආහාර වලින් අපි ගන්නවා මේ ආහාර වලින්. කෑම වලින්. හරි අන්න. අපි කෑම ගත්තට පස්සේ අපේ එක එනර්ජි බවට පත් වෙලා අපිට දුවන්න පයින්න වැඩ කරන්න පුළුවන් නේ. හරි. රයිට්. දැන් ඔන්න පුතාලා හිතන්න ඕන මේ කම්පියුටර් එකක් නිකන් හරියට මේ අපි වගේ තමයි කියලා. හරි. හරියට ඔයාලා වගේ තමයි. හොඳද? ඇත්තටම අපිත් පුතේ යන්ත්‍රයක් නේ. අපිත් මිනිස්සුත් පුතේ හරියට යන්ත්‍රයක් වගේ තමයි. හොඳද නේ? එතකොට කම්පියුටර් එක කියන්නේ යන්ත්‍රයක් වගේ තමයි. හොඳද? අපි තරම්ම දියුණු නැහැ. හොඳද? දැන් අපිට ගොඩාක් ලොකු දේවල් හිතන්න පුළුවන්. හැබැයි කම්පියුටර් එහෙම බෑ. හරි? එයාට සීමිත දේවල් ටිකක් විතරයි පුළුවන්. හොඳද? ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ කම්පියුටර් කියලා කියන්නේ. හොඳද? ඉතින් දැන් කම්පියුටර් එක දිහා බලද්දී දැන් පුතාල් සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් දැක්කොත් මෙන්න මේ වගේ ලොකු පෙට්ටියක් දකින්නව නේද හැම කම්පියුටර් එකකම. ඔව් සර්. මෙන්න මේ වගේ පෙට්ටියක් තියෙනවා. ඔව් සර්. ඊට පස්සේ මෙන්න මේ වගේ මොනිටර් එකක් තියෙනවා. නේ? අපිට දැන් කම්පියුටර් එකේ වෙන දේවල් ටික අපි බලන්නේ මෙන්න මේ මොනිටර් එකෙන් තමයි අපිට පේන්නේ. නේ? තව එතකොට මොකද්ද තියෙන්නේ? මවුස් එකකුත් තියෙනව නේද? මවුස් එකක් තියෙනවා. තව තියෙනවා කීබෝඩ් එකකුත් තියෙනවා. කීබෝඩ් එකකුත් තියෙනවා. දැන් ඔය වම් පැත්තේ තියෙන ෆොටෝ එක වගේම තමයි. හරි. තව ස්පීකරුත් තියෙනවා නේ මේ වගේ ස්පීකරුත් මේකට ගහලා තියෙනවා. හොඳයි. රයිට්. එතකොට පුතේ මේ ලොකු පෙට්ටියට අපි මොකද්ද කියන්නේ? System unit computer. System unit. මොකද්ද කියන්නේ? Desktop computer. Desktop computer. ඔව් මේක දිහා බලන් කියන්න බෑ. System unit. හරි. කොහොම බලන්න මේකට කියන්නේ CPU ද එහෙම නැත්නම් system unit කියලා. අපි සාමාන්‍යයෙන් ඔකට සමහරව CPU කියලාත් කියනවානේ. system unit කියලාත් කියනවා. නේ? CPU කියන වචනේ පුතාලට ඇහෙලා නේද? මේකට CPU කියලා සමහරු කියනවානේ. අපි සාමාන්‍යයෙන් කියන්නේ CPU කියලා නේද මේකට? නේ? හැබැයි අන්න හොඳේ මතක තියාගන්න පුතේ. හොඳේ අපි මෙන්න මේ ලොකු පෙට්ටියට හරි ඔය ලොකු පෙට්ටියට කියලා කියන්නේ CPU නෙවෙයි system unit එක කියලා කියන්නේ. හොඳද? මොකද්ද කියන්නේ? system unit එක කියලා කියන්නේ. හොඳේ? system unit එක කියලා කියන්නේ. හරි? system unit කියලා කියන්නේ. එතකොට මතක තියාගන්න ඔය ලොකු පෙට්ටිය ඇතුලේ තමයි පුතේ
කම්පියුටර් එකේ ඇතුලේ කෑලි ටික තියෙන්නේ. හොඳද? කම්පියුටර් එකේ ඇතුලේ තියෙන කෑලි ටික ඕක ඇතුලේ තමයි තියෙන්නේ. හොඳද? මම දැන් පුතාලට වීඩියෝ එකක් පෙන්නනවා. හොඳේ? ඒ වීඩියෝ එක හොඳට බලන්න ඕන. හරි. මේ බලන්න. කම්පියුටර් එකේ කොටස් පෙන්නන වීඩියෝ එකක්. හොඳද? හරි මේ වීඩියෝ එක පේනව නේද? කාටද ලයිට් ගියේ? කරන්ට් එක ගියේ කොහෙටද? සෙනුල් පුතාටද? ඔව් සර්. හරි. මම පුතේ මම රෙකෝඩින් කරනවා ක්ලාස් එක. මම රෙකෝඩින් එක දාන්නම් ගෲප් එකට. හොඳේ? පුළුවන් වෙලාවක බලන් ඉන්න. හොඳේ? හරි මේ බලන්න. You can buy this at ඔන්න any දැන් මේ store, මාමා any මේ computer outlet. කම්පියුටර් To get into the computer, you look at the back, make sure that all your connectors, when you lay the computer down, මේ ලොකු පෙට්ටිය all the මොකක්ද? connectors are on the bottom. These are thumb screws. මේ ලොකු පෙට්ටිය මොකද්ද පුතේ? මොකක්ද මේකට කියන්නේ? සිස්ටම් යුනිට් කියලා කියන්නේ. හොඳේ? සිස්ටම් යුනිට් කියලා කියන්නේ. හොඳේ? හරි. Screws. You unscrew them, put them off to the side, and you slide back ඔන්න හොඳට බලන්න. and then lift up. Just takes the case off. Now, this is the inside of a computer. You have a power supply. අන්න මොකද්ද තියෙන්නේ? ඇතුලේ මොකද්ද තියෙන්නේ? මදර්බෝඩ් එකක් තියෙන්නේ නේ. හරි. මව් පුවරුව. සිංහලෙන් කියන්නේ මව් පුවරුව. මදර්බෝඩ්. හොඳේ? ඉතින් ඔන්න ඕක ඇතුලේ මේ පුතාලට පේන මේ පොඩි ෆෑන් එකක් තියෙනවා. මෙතන කැරගෙන ෆෑන් එකක් වගේ. හොඳේ? ඒක ඇතුලේ තමයි තියෙන්නේ CPU එක. දැන් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හොඳේ? CPU එක තියෙන ඔන්න ඕක ඇතුලේ. හොඳේ? ඔය බෝඩ් එකට ගහලා තියෙන. හොඳේ? මේ බලන්න. These connectors come off the power supply. Supply power to everything on the system board and on the components. This is a processor fan, heat sink, which is over the component down here is called your motherboard. We're going to take this apart. You squeeze and pull. See this pin here? What you do is you squeeze that pin down and you pull out and then it comes off of the hard drive. ඔයාලා කම්පියුටර් එක කෑලි වලට ගලවන්න ඕනද? ගලවන්න එහෙම නැහැ හොඳේ. තනියම මේවා පුතාලා ගලවන්න යන්න එපා කොයිලාවකවත්. හොඳද? හරි. මේවා හරි සියුම් බඩු. හොඳද? පුතාලා බලන් දැනගන්න ඕන සර් කියලා දෙන්න. පෙන්නන්නේ. හොඳේ? කම්පියුටර් පුතේ ගලවනවා නම් දන්න එක්කෙනෙක් එක්ක ගලවන්න ඕන. එයා ගලවන එක බලන් හිටියට කමක් නැහැ. හොඳද? පුතාලා දැන් මෙහෙම ගලවන්න යන්න එපා. හොඳේ? Then I'm going to take the power, which has the same type of connector. හැබැයි හැම වෙලෙම දැනගන්න ඕන කම්පියුටර් ලොකු පෙට්ටිය ඇතුලේ මෙන්න මේ ටික තමයි තියෙන්නේ. හොඳේ? Well, this is a little bit longer. We're going to do the same thing up top. Squeeze and pull. Same thing with the power. Squeeze and pull. The power is supplied through the power supply. The SATA cable is supplied through the system board. These cables here, these SATA cables, are connected to SATA ports that are on the system board. Set these off to the side as well. They simply just unplug. This power connector connects all the power to the system board.
squeeze, unplug power, and you have a 4-prong power connector. හරි කාට හරි කියන්න පුළුවන්ද මෙන්න මේ පෙට්ටිය වගේ තියෙන මොකක් වෙන්නේ නැද්ද මේ පොඩි පෙට්ටියක් වගේ තියෙන්නේ පුතාලගේ කම්පියුටර් එකේ CD ඇතුළට යන එක නේද? CD ඇතුළට යන එක ඒකත් ටිකක් ඒ වගේ තමයි හැබැයි පුතේ මේ තියෙන්නේ කම්පියුටර් එකේ පුතේ පිටිපස්සේ තියෙනව නේද කරන්ට් එක ගහන්න අපි අර කළු පාට මෙන්න මේක මේ තියෙන පේනවද මෙන්න මේකට නේද කරන්ට් එක ගහන්නේ අපි කම්පියුටර් එකේ පිටිපස්සේ ඩෙස්ක්ටොප් එකේ අර කේබල් එක ගහන්නේ මෙන්න මේ වගේ එකට නේද හොඳේ අපි මෙන්න මෙතනින් තමයි කම්පියුටර් එකට කරන්ට් එක දෙන්නේ හොඳද ඒ දුන්නට පස්සේ මෙන්න මේ තියෙන මේ පෙට්ටියක් තියෙන ඒ පෙට්ටිය තමයි අපි ඇත්තටම කරන්ට් එක ගහන්නේ ඔකට කියන්න පුතේ power supply එක කියලා කියන්නේ මොකද්ද කියන්නේ power supply එක හොඳේ එයා කරන්නේ දැන් අපි මේ එළියෙන් මේකට අපේ දැන් අර පිටියේ තියෙන ප්ලග් එකට ගහලා කේබල් එක මේ අනිත් පැත්ත මෙන්න මෙතෙන්ට ගහනවා හොඳද යහුවට පස්සේ වෙන්නේ මෙයා ඇතුලෙන් එයා ඒක මෙන්න මේ පොඩි මේ රතු පාට කහ පාට වයර් තියෙන්නේ අන්නේ වයර් වලින් කම්පියුටර් එක ඇතුලේ කරන්ට් එක ඕන තැන් වලට මෙයා පොඩි පොඩි කරන්ට් එක බෙදලා දෙනවා. හරි. ඒ ඕන තැන් වලට පුතේ එක එක විදිහටම කරන්ට් එක ඕන. හොඳ. එයා ඉතින් එයා ඒ ඕන අර අපි කියන වෝල්ටේජ් එක ඇම්පියර් ගාන අනුව ඒ ඕන තැන් වලට පොඩි පොඩි කරන්ට් එක බෙදලා දෙනවා. Make sure you don't lose your screw. අප කොයිලාගවත් මේ ලොකු පෙට්ටියට CPU කියලා කියන්න බෑ හොඳේ අපි මේකට කියන්නේ system unit එක කියලා කියනවා Once you finish taking out all 4 screws, power supply should just slide forward, tilt back towards the board, and lift straight out. දැක්කද ඔය ගලවලා ගත්ත එළියට That is the removal of a power supply. Now, let's remove the hard drive. Normally, there are 2 screws that hold power supply in on either side, top and bottom. මෙන්න මේ තියෙන්නේ පුතේ හොඳේ ඔය තියෙන්නේ මෙන්න මේක හොඳේ මේ තියෙන දැන් ඔය පුතාලගේ 7 වෙනි පිටුවේ තියෙන්නේ 7 වෙනි පිටුවේ තියෙනවා මේ තියෙන ස්ටෝරේජ් කියලා තියෙනවා හොඳද 7 වෙනි පිටුවේ ස්ටෝරේජ් ඩිවයිසස් කියලා තියෙන්නේ හොඳේ එතකොට දැන් ඔය පුතාලගේ කම්පියුටර් එකේ තියෙනවා නේද දැන් ඔය අම්මගේ තාත්තගේ ෆොටෝ එහෙම තියෙන්නේ නේ ඔයාලා ට්‍රිප් ගියපු ෆොටෝ හොඳේ නැත්නම් ඔයාලා චූටි කාලේ ෆොටෝ හරි ඔය පාටි වල ෆොටෝ බර්ත්ඩේ පාටි වල ෆොටෝ එහෙම තියෙනවා නේද කම්පියුටර් එකේ දාලා ඈ බර්ත්ඩේ පාටි වල වීඩියෝ ෆොටෝ නේ තව සින්දු කාටුන් ෆිල්ම් මෙහෙම තියෙනවනේ ආන්න ඒව ඔක්කොම පුතේ ඒ තියෙන්නේ මෙන්න මේකේ හොඳේ මෙන්න මේකේ තමයි තියෙන්නේ මොකේද hard disk එකේ හොඳේ hard disk එකේ තමයි හොඳේ අපි ඒව save කරලා තියන්නේ හරියට නිකන් අර මේ දැන් කුස්සියේ අම්මා බඩු දාලා තියන්නේ අර ලොකු ඔය පෙට්ටි වල බාස්කට් වල නේ ඔය දාලා තියන්නේ එක එක ඒවා අන්න ඒ වගේ එකක් තමයි මේක hard disk එක හොඳේ අපි ඒක තමයි අපේ අදාළ ෆයිල් එහෙම ඔක්කොම දාලා තියන්නේ හොඳේ දැන් මේ වීඩියෝ එකේ මේ තියෙන්නේ මෙන්න මේක Let's remove this hard drive screws මෙන්න මේක hard disk එක and remove the hard drive. It slides forward and your hard drive has been removed. If you have screws on the other side, on the opposite side, stand the computer back up, remove the screws on what we call the bottom side, remove your thumb screws, slide the tray, open up. Once you remove the screws from the CD-ROM, push from the back out forward. නේද කිව්වේ මේ තියෙන CD දාන එක පුතේ ඔය ගලවන්න එක තමයි CD DVD අපි දාන්නේ
DVD And the CD CD-ROM slides reader. forward. Now, to remove the system board, you can first have to remove each one of the components that are tied to it. Cables, PCI connectors, or PCI Express, whatever external cards or what they call add-on cards. Right out, there's your memory stick. Considered memory, doesn't necessarily have to be removed. දැන් අහලා තියෙනවද කම්පියුටර් එකේ තියෙන පුතේ RAM කියලා එකක්. මේ වචනේ අහලා තියෙනවද RAM කියලා? සමහර විට අහලා තියෙනවා. අහලා නැත්තම් ඉගෙන ගමු. හරිද? මේ තියෙන පුතාලා කියන්න පොතේ 6 වෙනි පිටුවට යන්න 6 වෙනි පිටුවට 6 වෙනි පිටුවේ තියෙනවද බලන්න main memory කියලා එකක් තියෙනවද මෙන්න මේ තියෙන අපි මෙන්න මේකට තමයි පුතේ RAM එක කියලා කියන්නේ හොඳයි RAM එක කියලා කියන්නේ මෙන්න මේකට random access memory කියන එක හොඳයි මෙන්න මේ බලන්න වීඩියෝ එකේ මෙන්න මෙතන තියෙන්නේ when you're removing the motherboard, but you can. To remove the memory, there's a tab on either side. You pull the tab out, pull this tab on the other side out, and the memory slides right out. There's your memory stick. Now we're going to remove this computer. Grab both corners and pull straight out. This will take your come from the front panel. The front panel has a card reader. It's got a power button, a power LED or power light, and it's got indicators for your hard drive. Another, here has the pull on. It can't move. And once we remove those screws, the system board should slide towards the front of the case and pull straight out. I'm using a lightly magnetic tipped screwdriver to kind of help. Some people don't necessarily think it should be used, and if that's the case, if you don't feel comfortable with that, then don't use them. I'm sure when the motherboard should lift straight up. Now that you have your system board out, you can replace your processor. This is the easiest thing. ඔන්න motherboard එක. හොඳයි මොකද සිංහලෙන් කියන්නේ? මව් පුවරුව මව් පුවරුව කියලා කියන්නේ. හොඳයි motherboard. හරි. ඇයි මේකට motherboard කියලා කියන්නේ? හිතන්න බලන්න. ගෙදර අම්මා ඒකද සර් මේ එක අර වැඩ කරන එක වැඩිපුර කරන්නේ. හරි මේකයි හොඳයි motherboard කියන්නේ පුතේ මේ motherboard එකෙන් තමයි computer එකේ තියෙන ඔක්කොම ටික වැඩ ටික මෙහෙවන්නේ. හොඳද? ඒ කියන්නේ motherboard එකට තමයි CPU එක ගහලා තියෙන්නේ. හොඳයි. motherboard එකට තමයි monitor එක ගහන්නේ. motherboard එකට තමයි keyboard එක ගහන්නේ. motherboard එකට තමයි mouse එක ගහන්නේ. motherboard එකට තමයි speakers ගහන්නේ. හොඳයි. මේ බලන්න. දැන් මේ motherboard එකේ බලන්න මේ මෙතන බලන්න පුතාලා දැකලා තියෙනව නේද ඔයාලා motherboard එකේ පිටිපස්සේ මෙන්න මෙහෙම එකක් තියෙනවා ස්පීකර් එක ගහන්නේ කොළ පාට මෙන්න මේ වගේ තියෙනව නේද ලැප්ටොප් වලත් තියෙනවා හොඳයි ඊට පස්සේ අර ගෙදර network cable එකක් තියෙනවා router එකකින් මේක ගහන්න මෙන්න මේකට හොඳයි pen තියෙනව නේද ගෙදර පොඩි pen drive අන්නේ pen name ගහන්න මේකට හොඳයි මේකට තමයි monitor එක ගහන්නේ හොඳයි මේ monitor එක ගහන්න මේකට නේ මේ keyboard mouse හරි ඉස්සර ගහන්න මේ වගේ වට හොඳයි එතකොට දැන් මේකේ මේ උඩට තමයි motherboard එකේ උඩින් තමයි ගහන්නේ ඔය මේ කැරගෙන එකක් තියෙන්නේ CPU එක ගහන්නේ මෙතෙන්ට හරි දැක්කද motherboard කියලා කියන්නේ එයා තමයි මව් පුවරුව ඔක්කොම ටික එකට වැඩ කරවන්නේ එයා හරි ඔක්කොම එකට බැඳගෙන ඉන්නේ එයා විසින් හොඳයි හරියට ගෙදර අම්මා වගේ තමයි නේ හරි way to do it. I like to put the processor and the heat sink on before I set my motherboard back in my box or replace it. The reason being is it allows me, one, to handle the device a little easier, and two, I'm not confined in space. So what I want to do is on every heat sink you're going to find a fan. That fan usually has a power cord and it's usually plugged in to a power connector, and it'll tell you
කවන්නේ අපි පන්ති කරන් යා සර්ටත් කරන්ට් එක ගියා මේ බැටරි තියෙන අවුලන්න කරගෙන යන්න හොඳේ On the system boards where a CPU fan should be plugged into. This is on an anti-static bag so that you don't any static electricity to the system board. Unplug your power again. You don't have to yank on them, just slightly pull them out. There's a screw inside of each one of these that you can remove the fan. Some people remove the fan, or you can just remove it by this. හරි දැන් මේ පුතේ මේ මාම කරන්න හදන්නේ මේ මදර්බෝඩ් එකේ උඩින් තියෙන මේ පොඩි අර කැරගෙන ෆෑන් එකක් වගේ එකක් හොඳේ ඒක ගලවන්න හදන්නේ ඒක ගැලවුවට පස්සේ ඕක යට තමයි තියෙන පුතේ CPU එක හොඳේ ඔන්න බලන් ඉන්නකෝ Take that lever and you lift it up. CPU කියලා කියන්නේ මෙන්න මේක මේ තියෙන පුතාලගේ පොතේ 6 වෙනි පිටුවේ තියෙන මේ Central Processing Unit එක හොඳේ CPU එක හරියට අපේ ඔළුවේ මොලේ වගේ තමයි හොඳේ CPU කියලා කියන්නේ අන්න ඒකට මේ බලන්න Get you a flathead screwdriver, push down, and it releases it. Release it from that side, and your whole processor should lift right off of there. අන්න ගැලවුවා Now, this processor is mounted, it's not mounted, but it's stuck to the heat sink because of the heat sink paste. Take your screwdriver and lightly turn it, and that should break it loose, and that is your processor. This is the arm that it comes off of, locks it into place. On each processor, you have a row of pins. අන්න ඒක තමයි processor එක කියන්නේ හොඳේ පේනව නේද CPU කියලා කියන්නේ මෙන්න මේක හොඳේ CPU හොඳේ මොකද්ද CPU හොඳේ මෙන්න මේ තියෙන Central Processing Unit එක හොඳේ ඒක මතක තියාගන්න අර motherboard එකට ගහලා තියෙනවා හොඳේ They have a pattern inside. You'll notice that there's 4 holes missing. There's also අන්න මේ මෙන්න මෙතෙන් තමයි පුතේ CPU එක ගහන්නේ හොඳේ මෙන්න මෙතෙන්ට හොඳද හරි මෙන්න මෙතෙන් තමයි CPU එක ගහන්නේ හොඳද මෙතෙන්ට ගහන්නේ හරි 4 holes on the system board itself on the processor socket. When you match up your triangles, you set it back down into place. That pattern will match up. You don't want to force it. It should drop right into place if you match up your triangles. You lock it back down, and you're finished. So let's talk about the components on the system board. This is your power, main power from your power supply. This is a IDE connector for the older IDE hard drives or CD-ROMs. This is a floppy drive connector, just in case you have a floppy drive, which they don't really make hardly anymore. These are SATA connectors. SATA stands for Serial ATA. If you notice inside, they're very distinctive. Your SATA 0 is your highest port. It's your main port where your hard. It's 2, which is another video card. These pinouts up here is where you would plug your ports. You'll notice what it says up here. These are both your USB connectors for the front. This is a communications port in case you have a communications card in the front. You also have on the back, you have audio ports, which is your මෙතෙන් අපි මේ පිටිපස්සේ අර sound එකම ගහන්න මේ speaker එක ගහන්න මෙන්න මේකට හොඳේ කියන්න බලන්න speaker එක ගහන්නේ අපි ස්පීකර් එක ගහන්නේ කොළ පාටකටද මේ රෝස පාටකටද නිල් පාටකටද නිල් පාටකට කොළ පාටකට නිල් පාටකට සර් ස්පීකර් එක හරි හෙඩ්ෆෝන් එක හරි ඉයර්ෆෝන් එක හරි ගහන්නේ කොළ පාටකටද නිල් පාටකටද රතු පාටකටද හරි උත්තර දැන් තුනක්ම හම්බුණා මට හරි අහගන්න ස්පීකර් එක ගහන්නේ පුතේ කොළ පාටකට හොඳද මේ කම්පියුටර් එකේ පිටිපස්සේ තියෙන මේ පෝට් තුනක් තියෙනවනේ. මතක තියාගන්න කොළ පාටකට තමයි ගහන්නේ. හොඳේ. මැද තියෙන කොළ පාට එකට. හොඳේ. මයික් එකක් තියෙනවනේ. මයික් එක ගහන්නේ රෝස පාටකට තමයි මයික් එක ගහන්නේ. හොඳේ. එතකොට මේ මෙතන මේ නිල් පාට එකක් මොකද්ද තියෙන්නේ?
මේ නිල් මොනිටර් පාට වයර් සාමාන්‍ය අපි මොකද්ද මොනිටර් එක අපි දැන් මොනිටර් කේබල් එක ගහන්නේ අන්න මේකටනේ එක පැත්තක් මෙතෙන්ට ගහනවා අනිත් පැත්ත මොනිටර් එකේ පිටිපස්සට ගහනවා නේද හරි එතකොට නිල් පාට එකෙන් වෙන ප්‍රයෝජනය මොකද්ද? මේකද පුතේ ඔව් මේ සර්. ස්පීකර් එකද ඒක පුතේ අපි ඔකට කියනවා මම පුතාලා සර්ච් කරලා පෙන්නන්නම් ඔබ මේ තියෙන මේ බලන්න මේ බලන්න මෙන්න මේක පේනවද පුතේ අපි ඔකට කියන්නේ ලයින් ඉන් කියලා ඒ කියන්නේ පුතේ සවුන්ඩ් ඉන්පුට් එකක් දෙන්න වගේ මේ පේනවා මේ තියෙන මේ රෝස පාට එක තමයි පුතේ මයික්‍රොෆෝන් එක හොඳයි දැන් මේකේ මේක නම් තව ගොඩක් අමතර දේවලුත් තියෙනවා හොඳයි මේ තියෙන මෙන්න මේක තමයි ලයින් ඉන් එක හොඳයි ඕක පුතේ ගොඩක් පාවිච්චි වෙන එකක් නෙමෙයි හොඳයි දැන් අපි සාමාන්‍යයෙන් මේ අපි වැඩ කරද්දී පාවිච්චි කරන එකක් නෙමෙයි පුතේ හැබැයි ඕක කියන්නේ ලයින් ඉන් කියලා හොඳයි අපිට ඒ කියන්නේ කම්පියුටර් එකට මොකක් හරි සවුන්ඩ් ඉන් එකක් දෙන්න හොඳයි මොන හරි ශබ්ද මේ සවුන්ඩ් ඉන් එකක් දෙන්න මේක පාවිච්චි කරන්නේ ලයින් ඉන් කියලා කියන්නේ මේකට හොඳයි එතකොට මේක තමයි මේ ස්පීකර් එක හොඳයි මේක මයික්‍රොෆෝන් එක පේනවද මේක තමයි ඉන් එක මේක තමයි අවුට් එක හොඳයි මේක තමයි මයික් එක හොඳයි මෙන්න මේ තුන තේරුණාද ඉතින් ඕක අර අපි සාමාන්‍ය පුතේ ගොඩක් වෙලාවට පාවිච්චි වෙන එකක් නෙමෙයි හොඳේ ඔය ලයින් ඉන් කියන එක ඇත්තටම එහෙම ලොකුවට පාවිච්චි වෙන එකක් නෙමෙයි හොඳද මේ අපි එදිනෙදා කම්පියුටර් එක වැඩ කරද්දී පාවිච්චි වෙන එකක් නෙමෙයි ඕක Speaker, microphone, your headphone jacks, you have an Ethernet connector for your network, you have 2 USB ports here, 4 more on this side, you have a DVI port, you have a VGA port. මෙන්න මේ සුදු පාට පෝට් එකට කියන්නේ මොකද්ද මෙන්න මේක මේ නිල් පාට එකට පල්ලෙන් තියෙන සමහර පුතාලක දන්නේ නැතිව ඇති ඒකට කියන්නේ පුතේ DVI පෝට් එක කියලා Both of these are සමහර මොනිටර්ස් තියෙනවා ඒ සමහර මොනිටර්ස් වල පුතේ මෙන්න මේ නිල් පාට පෝට් මේ නිල් පාට කේබල් එක ගහන්නේ නැහැ හැබැයි මෙන්න මේක තියෙන්නේ හරි මේ යට තියෙන සුදු පාට එක හොඳයි ඒකට කියන්නේ DVI පෝට් එක කියනවා හොඳයි ඒකෙන් කරන්නේ මොනිටර් එක කම්පියුටර් එක මොනිටර් එකට සම්බන්ධ කරන එක තමයි ඒකෙනුත් කරන්නේ video. You have, if you notice this one's green and purple, this is a PS2 port. You can plug either a mouse or a keyboard. And then you have 2 more USB ports on the front side. Your memory sockets, tell because it says different little system boards going to SATA drives, connectors. So it is thinking up here putting a the good thing thinking up and that should the good thing back on between the ඔය තියෙන කම්පියුටර් එකේ කැලරි ටික හරි කම්පියුටර් එක අර කියනවා වගේ මස් කරලා තියෙන පේනවද හරි
මේ motherboard එක වෙනම මේ මොකද්ද මේ DVD drive එක හරි DVD ROM එක හරි මේ DVD reader එක හරි writer එක හරි මෙන්න hard disk එක හොඳ මෙන්න RAM එක හොඳ මෙන්න VGA card එකක් තියෙනවා processor and the heat sink itself to kind of keep that section cool. So what we're going to do is we're going to turn this all the way back around just like we had it, and we're going to set it back in place. We're going to turn it, and we're going to make sure that it's locked down on this side here. So when we turn it back, the other side, this portion, we have to push down on in place, CPU එක high කරා and that keeps this from moving. high කරා Now we take our power connector, 4-port power connector. It's got the little slides that tells you which way it's supposed to go, and it slides all the way at our memory back with the grooves that are in the system boards themselves. RAM එක ගහන්න හදන්න හොඳ RAM card එක ගහන්න හදන්න Here our tabs are open, and then you want to push as a single system board. So we're going to align with generic. You want to go in back, screw hole on them, just because as you tough from the edge, you can short your system, everything else. SATA connectors, the same ones that are on the board, system board, the SATA, and then your power, say your screws, that are on here, similar to this, from your power supply, if you need to, or just as far out as we need to. Line it up. We're going to add the up, turn it straight, slide it forward. When you want to make a little more snug than the rest of them. This side's, now your power supply's in, there's 24 pins. Clip there. Computer දැන් ආපහු එකෙන් Power is there. The SATA till we click here. Does not matter. Choose SATA 1. The audio pins, you want to do the, and then slide it into play. Your power connector, and they go into this power here, so we want to go ahead and slide it in place as well. Just to this, just for the front panel, down here. Last thing we're going to do is put our panel back on. You got to add your screw back to it. Last thing we're going to do is put our panel back on. Put your thumb screws back in, and you are back to. හරි ඉවරයිනේ හරි මට කියන්න පොඩි අදහසක් ආවද කම්පියුටර් එක ගැන කම්පියුටර් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා පොඩි අදහසක් ආව නේද ඔව් සර් එකනේ ඇතුලේ තියෙන කෑලි CPU එක RAM එක නේ hard disk එක හොඳයි පොඩි අදහසක් ආවනේ පුතාලට නේ හරි very good හොඳයි අපි දැන් අපි දැන් පුතේ පොතේ මේක ඇඳ ගන්න ඕනේ. හොඳද? අඳිමු. හරි. ඇඳහම තමයි මතක හිටින්නේ. හොඳද? කම්පියුටර් එකේ කොටස් ටික පුතාලට නම් කරන්න පුළුවන් වෙන්න ඕන. හොඳද? මේක ලස්සනට අඳින්න පටන් ගන්න. හොඳයි. එතකොට මේ තියෙන්නේ සිස්ටම් යුනිට් එක. හොඳයි. මේ ඩිස්ප්ලේ එක. මේ ඩිස්ප්ලේ ඉස්සරහින් වරහන් ඇතුලේ මොනිටර් කියලා දාගන්න. හොඳයි. වරහන් ඇතුලේ මොනිටර් monitor හොඳයි ඊට පස්සේ ස්පීකර් දෙකක් තියෙනවා කීබෝඩ් එක මවුස් එක හොඳයි කම්පියුටර් එකේ තියෙන මූලිකම කොටස් ටික ওই ටික තමයි ඊට පස්සේ මෙතන ඉන්ටර්නෙට් රවුටර් කියලා එකකුත් තියෙනවා හොඳයි ඒකත් ඔය ගෙදර එක එක රවුටර්ස් තියෙනවා හොඳයි මේ බලන්න මේ මොකද්ද තියෙන්නේ මේ මොකද්ද තියෙන්නේ රවුටර් එකද සර් මේකත් රවුටර් එකක් තමයි හොඳයි ඔව් මේක ඇවිල්ලා පෝටබල් රවුටර් එකක් හොඳයි මොකද්ද පෝටබල් රවුටර් එකක් අතේ එහෙම ගෙනියන්න පුළුවන් හොඳයි කරන්ට් එක ගහන්න ඕනේ නැහැ හොඳයි මේක අතර ෆෝන් එක වගේ charge කරපුවාම පැය 7ක් 8ක් විතර පාවිච්චි කරන්න පුළුවන් හොඳයි ඒතර රවුටර්ස් තියෙන මේ වගේ පෝටබල් ඒවා තියෙනවා කරන්ට් එකට ගහලා වැඩ ගන්න ඒවා තියෙනවා හොඳයි එක එක රවුටර්ස් තියෙනවා හොඳයි අපි ඉන්ටර්නෙට් යන්න තමයි රවුටර් එක පාවිච්චි කරන්නේ හොඳයි මේ මෙතන තියෙන මෙහෙම එකක් හරි ඇඳ ගන්න
මේ මම රෙකෝඩින් එකක් දාන්න හොඳේ ක්ලාස් එකට මම YouTube දාලා link එක දාන්නම් group එකට මම දැක්ක දැන් ගොඩක් කීප දෙනෙක් කට්ටිය කරන්ට් එක නැහැ කට් වුණා හොඳේ මේ සෙනුල් පුතා පස්සේ නේද ජොයින් වෙන්න ටික පරක් වෙලා නේද පුතා කොහෙද ගෙවල් කොහෙද පුතේ අතුගම මේ සෙනුල්ද ඔව් සර් හරි හිරුකගේ පන්තියේමද ඔව් සර් හරි ඉවරයි ඔබතේ මම දැන් නවත්තන්න මම අට පන්තිය නවත්තන්න ඔක ඇඳ ගන්නකෝ හොඳේ අපි අද අපි අට නවත්තමු හොඳේ අපි වෙන්ද අනිත් දවසට පන්තිය 6 කාලා පටන් ගන්නවා හොඳේ ඒතර 8 කාලා වෙද්දි පන්තිය ඉවර කරන්න බලාගෙන තමයි කරන්නේ හොඳේ මේක ඇඳ ගන්නකෝ ඇඳගත්තද ගත්තා සර් හරි කොහොම ඉන්න එතකොට ලස්සන ඇඳ ගන්න ඕනේ කලබල නැතුව හදිස්සියෙන් ලස්සන මේ හදිස්සියට ලස්සන ඇඳ ගන්න ඕනේ හොඳේ නෝට් එක ලස්සනට මැනේජ් කරගන්න ඕනේ තියෙන ෂෝක් එකට මේකට වඩා ලස්සන සවිනුගෙක හොඳයි පුතේ හොඳේ එතකොට මම කලින් කිව්වා වගේ CR පොතක තමයි පන්තියේ නෝට් තියන්නේ හොඳේ CR පොතක් ගන්න මේ ඊට අමතරව තව පොඩි පොතකුත් තිබ්බනම් හොඳයි හොඳේ කටු වැඩ කරන්න වගේ සර් පොඩි වැඩ දෙනවා ඒකට පොඩි පොතකුත් තියාගන්න CR පොතක් තිබ්බනම් හොඳයි නෝට් තියන්න හොඳේ හරි දිනුත් පුතා මේ පන්තියට කලින් ඇවිල්ලා කරන්ට් එක නැතුව නේද දිනුත් සෙනිත ඔව් සර් කරන්ට් ගියා කරන්ට් එක ආවද නෑ සර් තාම ආවේ නෑ හරි මේ එතකොට මේක ඇඳ ගන්න හොඳේ මේ ඔව් අපි පුතේ දැන් පළවෙනි පාඩම තමයි කතා කරන්න පටන් ගත්තේ හොඳේ මම අද පොඩි ආරම්භයක් ගත්තේ පුතාලට මේ මම පන්ති රෙකෝඩින් එක මම YouTube එකට දානවා හොඳේ මම දාලා group එකට මම වීඩියෝ එක දාන්න හොඳේ සාමාන්‍යයෙන් හැම සතියෙම කරන වීඩියෝ එක YouTube දාලා මේ පන්තියෙන් පස්සේ group එකට දානවා හොඳේ ඉතින් කොහොමත් මේ දවස් මම අනිවාර්යයෙන්ම දානවා මොකද දැන් කරන්ට් කැපෙන ගොඩක් කට්ටියට ඒ හින්දා පන්තිය හදිසියට පොඩ්ඩක් මිස් වුණත් ආයේ බලන්න ඕන හොඳේ බලලා නෝට් එක සම්පූර්ණ කරගන්න ඕන හොඳද හරි දැන් බඩගිනිද කට්ටිය නෑ නේ හරි මේ ඔව් එහෙනම් දරුවනේ මම අද ඔතනින් පන්තිය නවත්තන්න හොඳේ නවත්තලා අපි ලබන සතියේ පන්තිය පටන් ගමු හොඳේ අපි මොන පන්තිය කරගෙන යමු හොඳද හරි මේ මොන හරි ගැටලු තිබුණොත් හොඳේ මොන හරි කම්පියුටර් එකේ හරි මොන හරි ගැටලු තිබුණොත් මේ අපි කරමු මේ දැන් මේ කම්පියුටර් එකේ තව මේ ඔය ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අපි ඒව මේ හදාගමු දැන් ඉස්සරහට තියෙන පොඩි වැඩ කරන්න තියෙනවා හොඳේ මේ ඇක්ටිවිටීස් තියෙනවා කරන්න හොඳද මම පන්ති කරවන දැන් මෙන්න මේ වගේ දැන් පළවෙනි ඇක්ටිවිටි තමයි මම මේ ෆොටෝ ටික ඔයාලට දෙනවා හොඳේ මේ ෆොටෝ ටික දීලා මම දෙනවා හදන්න මෙන්න මේ වගේ එක ෆොටෝ එකක් වෝල් පේපර් එකක් හදන්න හොඳේ මම ලබන සතියේ මේ වැඩේ කරනවා ඔයාලට දීලා හොඳේ එතකොට පුතාලගේ ඩෙස්ක්ටොප් එකට දාන්න වෝල් පේපර් එකක් මේ අපි ඩිසයින් කරන්න ඕන හොඳද අපි next week ඒ වැඩේ කරමු හරි මම දාන්නම් අපි
ෆයිල් ටික එවන්න නම්බර සති ළඟටම හොඳයි මේ හරි එහෙනම් සර් ඉන්ටර්නෙට් රවුටර් එකක මේ කොටසුත් කතා කරනවා නේද ICT වලට මොකද පුතේ ඉන්ටර්නෙට් රවුටර් එක කොටස් ඔව් කතා කරයිද මමද ඔව් අපි කතා කරමු පුතේ කියලා දෙන්න හරි මම කියලා දෙන්න හරි මේ රවුටර් එකේ තියෙන බටන් ටික ස්විච් ටික ගැන දැනගන්න ආසාවෙන් මම කියලා දෙන්න හොඳයි මොන සරල දෙයක් තියෙන එකේ හොඳයි මේ අපි කතා කරමු හොඳයි අන්න එක දැන් පුතාලගේ මේ කියන්නේ විෂය විතරක් නෙමෙයි මේකට අමතර මොන හරි කම්පියුටර් ගැන ගැටලු තියෙනවා නම් පන්ති වෙලාව සර්ගෙන් අහන්න එහෙම නැත්නම් පන්තියෙන් පස්සේ හරි WhatsApp එකේ හරි මැසේජ් එකක් හරි දාන්න සර් පුළුවන් වෙලාවට උත්තරයක් දෙන්න හොඳද හරි හරි එහෙනම් හරි දැන් පන්ති කීප දෙනෙක් ඉන්නේ රයිට් එහෙනම් කට්ටියටම good night හොඳයි සර්ටත් good night good night sir good night good night හරි next එක ගන්න අයබෝවන් සර් අයබෝවන් පුතේ හොඳයි බුසන්නයි මුසන්නයි සර්